ජපාන් ඇතුළු විදේශ රටවල් වල පාවිච්චි කරපු පුරුදු වෙන ළමයි ඇතුළු පුරුදු වෙන ඕනම කෙනෙක්ට ගැලපෙන කීබෝඩ් කිහිපයක්. මේ වගේ කීබෝඩ් අපි ළඟ දැනට ස්ටොක් එකක් ඇවිල්ලා තියෙන්නේ. මේවා සාමාන්‍යයෙන් රුපියල් 25000ට අඩුවෙන් ගන්න පුළුවන් මේ වීඩියෝ එක කරන මේ දවස් වෙනකොට. මේක මේඩ් ඉන් හොන්කොන් කීබෝඩ් එකක්. මේකත් විදේශයේ පාවිච්චි කරලා අපිට ආපු එකක්. එතකොට මේක ඔක්ටේව් 4යි තියෙන්නේ. ඔක්ටේව් 4. එතකොට අපි ළඟ තව තියෙනවා ඔක්ටේව් 5 කීබෝඩ් එකෙන් කීබෝඩ් එක මෙන්න මේවා තියෙන ෆීචර්ස් මොනවද? ඒ ඔක්කොම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට පසුව අරගෙන එන්නම්. එකින් එක මේවා පාවිච්චි කරන්නේ කොහොමද? මොන විදිහටද අපිට යොදා ගන්න පුළුවන්? ඒ වගේ දේවල් දැනට අපි මේන් කීපයක් ඔන් කරලා බලමු. මේවයි තියෙන ටෝන් මොනවද? සාමාන්‍යයෙන් පොඩි දලා අදහසක් ගන්න අපි කීබෝඩ් කීපයක් ඔන් කරලා බලමු. right මම මුලින්ම ගත්තේ මෙන්න මේ මේඩ් ඉන් හොන්කොන් කීබෝඩ් එක. විදේශයේ පාවිච්චි කරපු කීබෝඩ් එකක්. ඔක්ටේව් 4 ස්ටෑන්ඩඩ් සයිස් කී තියෙනවා. කන්ඩිෂන් උත් සාමාන්‍යයෙන් 180ට එහා තියෙනවා. ඒ කියන්නේ හොඳ තත්ත්වයේ තියෙනවා. අපි බලමු මේක පොඩ්ඩක් පවර් ඔන් කරලා. පවර් බටන් එක මෙතන දීලා තියෙන්නේ. මේකේ ටෝන් ටික නම් මෙතෙන්ට තමයි ඇවිල්ලා තියෙන්නේ. අපිට මේවයි වෙනස් කරගන්න පුළුවන්. හොඳ ටෝන් ටිකක් තියෙනවා මේකේ. මෙතෙන්ට ඩ්‍රම්ස් ඒ සොට්ටයක්. අපි තව කීබෝඩ් එකක් අරන් බලමු. මේක මිඩලි කියලා බ්‍රෑන්ඩ් එකක්. හොඳ කීබෝඩ් එකක්. මේ කීබෝඩ් එක ගැනත් කියනවා නම් මේකෙත් ඔක්ටේව් 4 තියෙන්නේ. ඔන් කරලා බලමු. ටෝන් සෙට් එකක් තියෙනවා. මේකේ ඩිස්ප්ලේ එකක් වෙනවා. ඉගෙන ගන්න දුවදරුවන් ඇතුළු බිග්නර්ස්ලාට හොඳයි. මේකේ සාමාන්‍ය කී සයිස් එක ලොකුයි. ඔක්ටේව් 4 වුණාට. තව කීබෝඩ් එකක් බලමු. මේක ඔක්ටේව් 5 කීබෝඩ් එකක්. ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි වලින් නෙවෙයි තියෙන්නේ. කලින් බ්‍රෑන්ඩ් එකත් එක්ක බලවම. හැබැයි මේකේ බලන්න පවර් ඔන් කරපු ගමන් ලයිට් සිස්ටම් එකක් වැඩ කරනවා. ඔන්න ඔය විදිහට තමයි ඔන් කරාම මේකේ කී සයිස් එක අර අපි කලින් බලපු කීබෝඩ් එකත් එක්ක බලවම කී සයිස් එක පොඩ්ඩක් පොඩි. හැබැයි කීස් ප්‍රමාණය වැඩි. ඔක්ටේව් 5. ඒ කියන්නේ කී 61 තියෙනවා. මේ හැම කී එකකටම ලයිට් සෙට් එකක් තියෙනවා. හොඳ ටෝන් සෙට් එකකුත් තියෙනවා. අපිට අවශ්‍ය කරන ටෝන් සෙට් එක තියෙනවා. ඔය විදිහට තමයි එකේ ස්පීකර් දෙකක් එනවා. කලින් කීබෝඩ් වල වගේම. ඊපස්සේ බලමු මෙන්න මේ කීබෝඩ් එක. මේකේ ස්ටෑන්ඩඩ් සයිස් අපේ කලින් බලපු කීබෝඩ් එක වගේ නෙවෙයි. ඒකේ කීස් පොඩි. හැබැයි ඔක්ටේව් 5 තියෙනවා. 61 කී තියෙනවා. මේකේ කීස් ලොකුයි. මේකෙත් ස්ටෑන්ඩඩ් සයිස් කී එක ඔක්ටේව් 5 තියෙනවා. කී 61 තියෙනවා. අර කීබෝඩ් එකට වැඩිය පොඩ්ඩක් ප්‍රමාණයෙන් ලොකුයි. මේකේ තව තියෙන විශේෂත්වයක් තමයි මේකේ අර ටච් සිස්ටම් එක තියෙනවා. මේ හිමින් ප්ලේ කරද්දී හිමින් වදින්න, හයියෙන් ප්ලේ කරද්දී හයියෙන් වදින්න. ටෝන් 120ක් තියෙනවා.
මේකේ ස්පීකර් දෙකයි තව පොඩි ටියුටර්ස් දෙකක් එනවා. අපි කලින් කතා කරපු කීබෝඩ් එක බැලුවාම මේක ටිකක් ඇඩ්වාන්ස් කීබෝඩ් එකක්. ඊට වැඩිය ඔප්ෂන් ටිකක් තියෙනවා. මේ වගේ කීබෝඩ් පුරුදු වෙන දුවල පුතාලට එතකොට වැඩිහිටි ඕනම කෙනෙකුට ගැලපෙනවා මේ කීබෝඩ්. ලංකාවේ ඕනම තැනකට ඩිලිවරි කරගන්න පුළුවන්. කතා කරන්න සෙලිබ්‍රේට් මියුසික් හවුස් අපේ දුරකථන අංකයට ඕනම තැනකට ඩිලිවරි එක ෆ්‍රී. ඩිලිවරි කරනවට කිසිම ගාස්තුවක් අය වෙන්නේ නැහැ. තව අපි වීඩියෝ අරන් එන්නම්. ඔයගොල්ලන්ට කීබෝඩ් එකෙන් කීබෝඩ් එක අපි ඔන් කරලා බලමු. ඉතින් ඒ වගේම මතක් කරනවා ඔයගොල්ලන්ට গিitar ඇතුළු සංගීත භාණ්ඩ මොනවා හරි මිලදී ගන්න අවශ්‍යයි නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ සෙලිබ්‍රේට් මියුසික් හවුස් එකේ දුරකථන අංකයට කතා කරලා ඔයගොල්ලන්ට අවශ්‍යතාවය පරිදි ඔයගොල්ලන්ගේ තියෙන අවශ්‍යතාවය අනුව ඔයගොල්ලෝ කැමතිම গিitar එක අතේ තියෙන බජට් එකට ගෙන්ව ගන්න. ලංකාවේ ඕනම තැනකට ඩිලිවරි ෆ්‍රී නිසා කිසිම ඩිලිවරි ගාස්තුවක් අය වෙන්නේ නැහැ. ඔයගොල්ලෝගේ අවශ්‍යතාවය අපිට පැහැදිලි කරාමු. ඒ කියන්නේ හොබි එකට කරන කෙනෙක් නම් එහෙම නැත්නම් එතනින් එහාට ගිහිල්ලා තව වෙනත් දේවල් වලට නම් මේ গিitar එක යොදා ගන්න අවශ්‍ය. ඒ වගේ අවශ්‍යතාවය කිව්වම අපිට පුළුවන් ඔයාට හරියන গিitar එක තෝරලා දෙන්න. ඉතින් ඒ වගේම තමයි අපේ Celebrate Guitar Academy course එක තියෙනවා. ඔයාලා ඔකේ කොහේ හිටියත් බිඳුවේ සිට සරලව මේ හැමදේම ඉගෙන ගන්න පුළුවන්. අතේ තියෙන ෆෝන් එකෙන් ලැප්ටොප් එකෙන් ටැබ් එකෙන් මේ ඕනම ඩිවයිස් එකකින් ඒක ගැනත් මතක් කරනවා. මොකද ඒකේ අපි හැමදේම ඔයගොල්ලන්ට গিitar වාදනයේදී පැන නගින ප්‍රශ්න ඇතුළු සියලුම දේ අපි සාකච්ඡා කරනවා. ඊට අමතරව গিitar එක හරහා සාර්ථක වෙන්නේ කොහොමද, මේ গিitar වාදනය තමන්ගේ ජීවිතයට යොදාගන්නේ කොහොමද තමන්ගේ අවශ්‍යතාවය අනුව. ඉතින් මේ හැමදේම අපි බිඳුවේ සිට සරලව තමයි කියලා දෙන්නේ. වැඩිහිටි ළමා ඕනම කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන් කෝස් එක. ඒකත් ඕගොල්ලොන්ට ෆ්‍රී එකක් තියෙන, නිවාඩුවක් තියෙන ඕනම දවසක ඕනම වෙලාවක සම්බන්ධ වෙන්න පුළුවන් විදිහට තමයි අපි Celebrate Guitar Academy course එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් course එකේ සම්පූර්ණම ගාස්තු වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඕගොල්ලන්ට කැමති නම් පුළුවන් ගොඩාක් ඉක්මනට ඉතාමත් සරල විදිහට ගිටාර් වාදනය ඉගෙන ගන්න අපේ Celebrate Guitar Academy course එක හරහා. ගිටාර් වාදන පුහුණුව බිඳුවේ සිට සරලව ගිටාරයට සම්බන්ධ තවත් බොහෝ දේ Celebrate Guitar Academy තුලින් කාලයේ වෙනසත් සමග තාක්ෂණයේ දියුණුවත් එක්ක ගිටාරයෙන් කළ හැකි දේ බොහෝ. අපි හැමෝම ගිටාර් වාදනය පුරුදු විය යුතුයි කියලා හිතනවා. ලෝකයේ බිලියන ගාණක් මිනිස්සු ගිටාර් වාදනය නරඹනවා, රස විඳිනවා. ඒ අයට නරඹන්න තවත් සුළු පිරිසක් තමයි ගිටාර් වාදනය කරන්නේ. ගිටාර් වාදනය කරන ගොඩක් අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දන්නවා ඇති. එහෙම නැත්නම් එයාලගේ අවශ්‍යතාවයන් කොයිතරම් දුරට සාර්ථක කරගන්නවද කියලා ඔයාලා දැනන් හිටියද? වෘත්තීය මට්ටමින් සංගීතය කරන අය විතරක් නෙවෙයි, දේශපාලකයින්, නළු නිළියන්, ගුරුවරුන්, සාමාන්‍ය මිනිස්සු මේ හරහා තමන්ගේ අවශ්‍ය අරමුණු කරා යන්න ගිටාර් වාදනයෙන් මේ තරම් සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනන් හිටියද? ගිටාරය සහ ගිටාර් වාදනය කියන්නේ මුදල් උපයන්න කැමති අයට මුදල් වගේම එහෙම නැති අයට Taman කැමති මිනිස්සු අතරට යන්න, Tamanගේ අරමුණු දීන හැබෑ කරගන්න, Tamanගේම කියලා බ්‍රෑන්ඩ් එකක් හදාගන්න හොඳම ආයෝජනයක් තමයි. එහෙනම් ගිටාර් වාදනයෙන් අපි හැමෝටම සාර්ථක වෙන්න ක්‍රම ගණනාවක්ම තියෙද්දී ඔයා තාමත් ගිටාර් වාදනය අහගෙන ඉන්න හෝ නරඹන්නේ විතරක්ම වෙලාද? Celebrate Guitar Academy course එක හා සම්බන්ධ වී Taman කැමති විදිහට සාර්ථක වෙන්න ඔයාටත් පුළුවන්. ලංකාවේ සහ විදේශයේ ඕනම තැනක ඉන්න ඔයගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ඔයා වැඩිහිටියෙක් නම් ඔයාගේ දුවා දරුවන්ට මේ වාදනය පුහුණු කරන්නත්, ඔයා සාමාන්‍ය වයසක කෙනෙක් නම් වැඩිහිටියන්ට මේ වාදනය පුහුණු කරන්නත් ගිටාර් ඇකඩමි කෝස් එක හරහා ඔයාට දැනුම ලැබෙනවා. කවුරුත් කරන්න එපා කියන, අනුන්ට කරදරයක් වෙන නරක දෙයක් නෙවෙයි මේ ගිටාර් වාදනය කියන්නේ. ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩාක් මිනිස්සු ඉන්න ප්‍රශ්නත් එක්ක, එහෙම නැත්නම් එයාලගේ වැඩ රාජකාරීත් එක්ක මේ ගිටාර් වාදනය කරන්න හෝ ඒව රස විඳින්න ගොඩක් ඇබ්බැහි වෙලා ඉන්නේ. ඒ තරම් මිනිස්සු ආසයි ගිටාර් වාදනය නරඹන්න සහ අහගෙන ඉන්න, වාදනය කරන්න. තවත් අයට ගිටාර් වාදනය යම්කිසි මට්ටමකට හෝ හොඳට පුළුවන්. ඒ හැකියාව මිනිස්සු අතරට ගෙනියන ගමන් Taman කොහොමද සාර්ථක වෙන්නේ කියලා එයාලා දන්නේ නැහැ. ඉතින් අපි මේ හැකියාවෙන් හරියට වැඩක් ගමු. ඔයා ගිටාර් එකක් ගන්න
ආසාවෙන් ඉන්න කෙනෙක් වුණත් ගිටාර එකක් දැනට තියෙන කෙනෙක් වුණත් ඒ ගන්න ගිටාර එක හෝ තියෙන ගිටාර එක ප්‍රොෆෙෂනල්ම විය යුතු නැහැ. ඔයා සම්බන්ධ විය යුතුම කෝස් එකක් තමයි සෙලිබ්‍රේට් ගිටාර් ඇකඩමි කෝස් එක. ඔයා ජොබ් එකක් කරන ගමන් වුණත් ඉගෙන ගන්න ගමන් වුණත් ළමාද වැඩිහිටිද ගැහැණුද පිරිමිද වයස ප්‍රශ්නයක් ඇත්තෙම නැහැ. Taman කැමති තැනක සිට Taman කැමති දිනයක Taman කැමති වේලාවක ලංකාව සහ ලංකාවෙන් පිට ඉන්න ඕන කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. WhatsApp හෝ Telegram හරහා මැසේජ් එකක් තියන්න. එහෙමත් නැත්නම් අපේ දුරකථන අංකයට කතා කරන්න. Celebrate house in the in Japan, Hong Kong, Apple, this, we this, use it, and brand new guitar, keyboard, violin, Apple, Sangita, Banda, Saha. No, it could put her in a Philly Banda now, them through then again, you want to celebrate house, YouTube channel, like a subscribe, girl, out the Agan. If I give a bill like a nigga, click girl, notification, nigga, ik money, again. It's Tuesday, so that was on.